අකුල පිය වහම. අකුල බං. හරි අකුල බං කිව්වම. හරි සර්, අකුල නෑ සර්, අකුල නෑ. අකුල බං කිව්වම. හරි සර්, හරි හරි. දැන් අකුල නැත්නම් අකුල කියපන්. අකුල පිය. හරි හරි අකුල. හොඳින් කිව්වනේ අකුල. අකුලන්න කිව්වේ. හරි සර්, හරි හරි. අකුල. ඔලක රණ්ඩු ගන්න තරම් මං බාල මිනිහෙක් නෙමෙයි හොඳේ. නෑ සර්, ඉතින් සර් මං මේ කන්නකාරයා. මේ කූඩුව සර්. ඔව්, තමුසෙත් අරන් යනවා කොහොමද? ඒ ඇයි සර් ඉතින් මේ කූඩුව සර්. අර අපි උසාවි දැම්මනේ අර මේ ලෑප් එක නම් මේ ඌ දැන් ආයෙ එතනම ගන්න. පොඩ්ඩක් පස්සට ලෑප් එක තමයි අර නන්දන වින්දනකාරයෙක් අර බස් වලට පාත් දාපු ඒක අර උසාවි දැම්මනේ මං අර දුකක් තියෙන යන්න. පස්සට අරගෙන අන්න ඌ සර්. ආයෙ දාලාද? සර් පස්සට අරන්. දැන් මං අද කිව්වා අද විතරක් කරන්න කියලා. දැන් දාපු නිසා. දැන් හෙට කරන් බලමු මොකද. උන් මේ මුන්ට කියපු රට. සර් පස්සට එතනින් පස්සට අරන්. හරි හරි, තමුසේ බලනවකො මොකද වෙන්නේ කියලා. කරන්න එපා සර්. තමුසේ බලනවකො මොකද වෙන්නේ කියලා සර්, එහෙම කරන්න සර්. තමුසේ බලනවකො මොකද වෙන්නේ කියලා. ඔය හරි මෝඩ යකා. තමුසේ මෝඩ යකා තමයි ආය ආයෙ එතන. මුන් කියනවා මං එතනම කරනවලු. පස්සට කරන් එතනම කරනවලු. මුන් දැන් අරස් කරනවා ආපහු සැරයක්. මං ඈ දැන් හෙට දාලා බලමුකෝ. නෑ සර්, මං කියන්නේ කල්ලා තමුසේ අරන් මං කියන්නේ සර් මේක පොඩ්ඩක් පස්සට අරගෙන කරන්න. පස්සට බෑ. ඔතන දාන්න දෙන්නේ නෑ. එච්චර. ඇයි සර් එහෙම කරන්නේ සර් අපි? එපා තමුසේ ඉන්නවා කටවහගෙන මේ හරි සර්, හරි හරි හරි. හරි සර්, හරි. මට කියලා දැන් අරස් කරගන්න එපා හොඳේ. හරි සර්, හරි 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 ඒක අයින් කරන්න. කල් මේක. අකුල පිය. අකුල පිය. අකුල පිය වහම. අකුල බං. කටවහන් ඉඳන්කො බං. අකුල බං කිව්වම. හරි සර්, අකුල නෑ සර්, අකුල නෑ. අකුල බං කිව්වම. හරි සර්, හරි හරි. දැන් අකුල නැත්නම් අකුල කියපන්. අකුල පිය. හරි හරි අකුල. හොඳින් කිව්වනේ අකුල. අකුලන්න කිව්වේ. හරි සර්, හරි හරි. අකුල ආයෙ අස් කරනවා. මේ නීතිය අස් කරනවා. අස් කරනවා, අස් කරනවා කියනවා. හරි හරි එපා. හරි අස් කරනවා. එපා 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 එපා. අයියේ අස් කරන්නකෝ අයියේ. හරි අස් කරනවා, හරි අස් කරනවා. හරි බලමුකෝ මොකද වෙන්නේ. ඔය අස් කරන්නකෝ අයියේ අයියේ. කෑ ගහනවා නේ කියනවා. හරි හරි තමුසේ අස් කරනවා කෝ අස් කරනවා. අස් කරන්න සර් දැන්. දැන් අස් කරගෙන යනවා. අස් කරනවා. හරි සර්, හරි. හරි හරි ප්‍රශ්න නෑ. හරි සර්, හරි හරි. එහෙම කියන්න එපා. එහෙම කරන්න එපා අපි අහිංසක මිනිස්සුනේ පාල්තුරු ගෙඩියක්. එපා දැන් කියවන්න යන්න එපා ඕක දාගන්නවා ටීවී එකට දානවා ඕක. එපා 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 කතා එපා. ටීවී එකට දාගන්නවා ටීවී දානවා දානවා. එපා සර් එකපාරක් උසාවිත් දැම්මා අපි ඔය. මේ මෙච්චර කාලෙක ගමේ. ඔව්. හරි සර්. ටීවී එකට දානවා. හරි සර්, හරි සර්. මම අනීතියක් කියනවා තමන් මට ඕන කියලා කම්ප්ලේන්ට් කරන්න. හරි සර්, හරි හරි.